වැඩේ කරන්න ඉක්මනට මේ වරෙන් යකෝ ඔතන ළඟින් නැතුව. හරක් ටික. හෙලෝ හලෝ අක්කේ. හලෝ හලෝ මන්ත්‍රීතුමා කොහොමද ඉතින්? හලෝ අක්කේ. ඔබතුමාලා අපේ නම්බර එහෙම සේව් කරන් ඇතිනේ ඡන්දේ කාලෙ ඉතින් උදේ හවා ගන්න නම්බර නේ මේවා. නෑ අක්කේ, වැඩ වැඩ ඉතින් පොඩ්ඩක් මේ දවස්වල. මං මෙදා පාර මන්ත්‍රීතුමා කතා කරේ අතිශය පුද්ගලික කාරණාවකට. කාරණාව? මට එහෙන් මෙහෙන් ආරංචි වෙනවා. මොනවද? අපේ කොළුවා මන්ත්‍රීතුමාගේ දුවත් එක්ක මාර හිතවත්කමක් පවත්වනවා නෑ වෙන්න බෑ. පූජාසනයේ තියන්න ඕන දේවල් ආයුධ ගබඩාවේ තියන්න බෑනේ මන්ත්‍රීතුමා. ඔව් බෑ බෑ බෑ. ඒ හින්දා මන්ත්‍රීතුමාගේ දුව ලස්සන ඇති හැඩකාර දඟකාර විසේකාර වෙන්න ඇති. මගේ කොල්ලට ඒක හරියන්නේ නැති වෙයි මගේ හිතේ. ඒ හින්දා මන්ත්‍රීතුමා මගේ පැත්තෙන් මම අඩියක් පෙරට තියන්නට කලින් ඔබතුමා පොඩ්ඩක් දුවව ආරක්ෂා කරගත්තා නම් හොඳයි. නැතුව නැතුව? එහෙම නැති වුණොත් ඔබතුමාට වෙන්නේ මගේ ගේට්ටුව ගාවට ඇවිල්ලා දුව නෑ කියන්න. එහෙම හරි නෑනේ ඉතින් එහෙම නේ. මට ආයේ මේ ගැන කෝල් එකක් දෙන්න නොවෙයි කියලා මං විශ්වාස කරනවා. එහෙනම් ඉතින් ජය වේවා අපි තිබ්බා. එහෙම, එහෙම, දෙවි දෙවි පිහිටයි, පිහිටයි..